Eway online channel එකට ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න මම අදත් ඔයාලා අහලා තියෙන ප්‍රශ්න වලට පිළිතුරු විදියට online banking පිළිබඳ වීඩියෝ එකක් අරන් ආවා. අද මම කතා කරන්නේ HnB online banking එකේ template එකක් නැතුව කොහොමද සල්ලි transfer කරගන්නේ කියලා. ඉතින් ගොඩක් අයට සල්ලි transfer කරගන්න template හදාගන්න අමාරුයි. ලේසි ක්‍රමයක් නැද්ද? ඔය වගේ දේවල් අහලා තිබුණා. ඉතින් ටෙම්ප්ලේට් එකක් හදාගන්න විශේෂ හේතුව තමයි ඔයාලා නැවතත් ඒකටම ට්‍රාන්සැක්ෂන් එකක් කරනවා නම් නැවතත් ඔයාලට ඒ වගේ ට්‍රාන්සැක්ෂන් කරගන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් තමයි ටෙම්ප්ලේට් එක ක්‍රියේට් කරගන්නේ. ඉතින් එහෙම නැතුව එකපාරක් විතරක් කරන ට්‍රාන්සැක්ෂන් එකක් නම් ඔයාලට ටෙම්ප්ලේට් අවශ්‍ය නැහැ. ඉතින් ඒකට තියෙනවා ඔප්ෂන් එකක් one time fund transfer කියලා. ඉතින් ඔයාලට මම අද ඒකෙන් කොහොමද වැඩ කරගන්නේ කියලා HnB online banking එක use කරලා කරන්නේ කොහොමද කියලා මම අද ඔයාලට පෙන්නන්නම්. ඉතින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යෙන් subscribe කරලා එකතු වෙන්න. ඒ වගේම මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වුණා නම් තව කෙනෙක්ට බලන්න share කරන්නත් අමතක කරන්න එපා. like button එකත් අනිවාර්යෙන් ගහලා තියන්න තව කෙනෙක්ට. එතකොට තමයි suggest වෙන්නේ මේ videos. ඉතින් ගිහින් බලමු screen record එකට කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. step by step මම පෙන්නනවා. හැබැයි එකක්වත් skip නොකර බැලුවොත් තමයි ඔයාලට හොඳ idea එකක් ගන්න පුළුවන් වෙන්නේ. skip කරලා බලලා comment දාලා ප්‍රශ්න අහුවට වැඩක් නැහැ. හරියට වීඩියෝ එක බැලුවා නම් idea එකක් ගන්න පුළුවන් වෙයි. අපි ගිහින් බලමු screen record එකට. මම මුලින්ම මගේ HnB bank එකට මෙන්න මේ විදිහට password ගහලා log වෙනවා. ඉතින් මේ විදිහට log වුණාට පස්සේ ඔයාලට මේ විදිහට dashboard එක පෙන්නනවා. dashboard එකේ උඩම වගේ balance එක පෙන්නනවා. ඊට පස්සේ මම මෙන්න මෙතන ඊතලයක් තියෙන මෙන්න මෙතන ක්ලික් කරනවා. ඊතල දෙකක් තියෙන තැන මේ ක්ලික් කරලා ගියාට පස්සේ ඔයාලට pay from pay to කියලා options දෙකක් තියෙනවා. ඉතින් pay from කියන දේ වගේ account එක automatically select වෙලා තියෙනවා. ඒක select වෙලා නැත්නම් account එක select කරන්න මෙන්න මේ pay to කියන option එකට මම ඊට පස්සේ යනවා pay to කියන option එකට ගියාට පස්සේ ඔයාලට හදලා තියෙන templates මෙතන පෙන්වනවා. ඉතින් මම templates හදන විදිහ කලින් HnB online banking වීඩියෝ එකේදී පෙන්වනවා. ඉතින් මම මෙතන one time fund transfer කියන option එක select කරගන්නවා. පල්ලෙහා තිබිච්ච one time fund transfer එක. ඊට පස්සේ මම මෙතනින් bank එක select කරගන්නවා. මේ කියන්නේ template එකක් නැතුව මේ මම සල්ලි යවන්න යන්නේ. ඉතින් bank එක select කරගන්නවා. මම දැන් ඔයාට bank එකක් select කරා. ඊට පස්සේ මගේ account number එක මම මෙතෙන්ට දෙනවා පල්ලෙහාට account number කියන දේ. ඉතින් account එකේ holder ගේ name එක කියන්නේ account එක අයිති කෙනාගේ නම. ඒ කියන්නේ ඔයා යවන කෙනාගේ account එකේ නම. අනේ ඔයා යවන්නේ කාගේ හරි account එකකට නම් ඒ account එක අයිති කෙනාගේ නම මෙතෙන්ට දාන්න. ඉතින් මම මේ විදිහට මගේ නමක් දෙනවා. ඉතින් මගේම account එකකට තමයි මම මේ යවලා පෙන්නන්නේ මගේ අනිත් account එකක්. ඊට පස්සේ ඔයාලට මේ ටික ඔක්කොම හරිනම් ඔයාලට පුළුවන් මේක confirm කියන බටන් එක ක්ලික් කරන්න. ඉතින් confirm කියන බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට එනවා මෙතන amount එකක් දාන්න. ඉතින් මෙන්න මෙතෙන්ට මම amount එක ලබා දෙනවා. ඉතින් මම මේ විදිහට amount එක ලබා දෙනවා. ඊට පස්සේ receiver reference එකට දානවා මම යවන හේතුව. ඉතින් මගේම බැංකුවක නිසා මම my bank කියලා දා ගන්නවා. my reference එකටත් මම ඒකම දෙනවා. ඊට පස්සේ දෙනවා මෙතන pay now කියන option එක select කරන්න. schedule කියන option එකට දාන්න එපා. ඊට පස්සේ additional notification වලින් ඔයාලට පුළුවන් මෙතන mobile number එකක් හරි email address එකක් හරි දෙකෙන් එකක් දීලා යවන කෙනාට එවෙලෙම notification එකක් යවන්නත් පුළුවන්. ඉතින් මම ඒක අවශ්‍ය නැහැ. මම ටික් එක අයින් කරගන්නවා. ඔයාලට කැමති නම් එහෙම කරන්නත් පුළුවන්. ඊට පස්සේ මම මේ next කියන option එකට යනවා. මේ next කියන option එකට ගියාට පස්සේ ඔයාලට නැවතත් verify කරගන්න ඔක්කොම පෙන්නනවා දාපු දේවල් හරිද කියලා. ඉතින් බලලා ඔයාලට පුළුවන් මෙන්න මේ transfer කියන බටන් එක දෙන්න. ඉතින් මම transfer කියන බටන් එක ලබා දෙනවා. ඊට පස්සේ මේ විදිහට two step verification එකක් එනවා කෝඩ් එකක් විතර වගේ phone number එකට. ඉතින් මම මේ කෝඩ් එකක් මෙතෙන්ට ලබා දෙනවා. ඉතින් මෙන්න මේ විදිහට කෝඩ් එක ලබා දෙනවා. ඉතින් transaction successful නැත්නම් transfer successful කියලා ආවා. ඉතින් මෙතන ඔයාට දැන් receipt එක download කරගන්න පුළුවන් මෙතනදිම. ඉතින් SMS වලිනුත් එනවා ඔයාලගේ notification එකක transaction. ඉතින් මම මේ download receipt කියන තැන click කරලා මගේ receipt එක save කරගන්නවා. ඉතින් මෙහෙම බැරි වුණා නම් මම පෙන්නන්නම් කොහොමද ඔයාලා ගන්න කියලා. මොකද මේකත් ගොඩක් අය ප්‍රශ්න අහලා තිබුණා කොහොමද මේ receipt එක download කරගන්නේ කියලා. ඉතින් download receipt කියන option එක මෙතනදිම කරගන්න පුළුවන්. මම දැන් okay කරගත්තා. ඉතින් receipt එකත් මම download කරන්න click කරා download වුණා කියලා පෙන්නවා. මම නැවතත් පෙන්නන්නම් ඔයාලට ගන්න බැරි වුණොත් කොහොමද
මෙතන රිසිප්ට් එක ගන්න. ඉතින් මම මේ දකුණු පැත්තේ තියෙන ඉරි තුන ක්ලික් කරලා මෙන්න මෙතන all transactions කියන තැනට යනවා. ඉතින් all transactions කියන තැනට ගියාට පස්සේ මෙතන පෙන්නනවා ඔයා කරලා තියෙන transactions ටික. ඉතින් මේ transaction එක ක්ලික් කරොත් ඔයාට පුළුවන් මේක open වෙනවා. ඉතින් මෙතන download receipt කියන තැනින් download කරගන්න පුළුවන් මේ අන්තිමට කරපු transaction එක. ඉතින් ඒ විදිහට ඔයාට පුළුවන් මේකේ download කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාට අමතක වුණා නම් download කරන receipt එක කාට හරි යවන්න ඕන නම් ඒ විදිහට කරන්න පුළුවන්. ඉතින් මම දැන් log out වෙනවා. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කතා කරේ හරියටම කොහොමද one time fund transfer එකක් කරගන්නේ කියලා. ඒ කියන්නේ ටෙම්ප්ලේට් එකක් නැතුව තව කෙනෙක්ට සල්ලි කොහොමද online banking වලින් යවන්නේ HnB bank එක use කරලා. ඉතින් මේ වගේම අනිත් bank පිළිබඳවත් මම ඔයාලට step by step videos හදලා තියෙනවා. ඔයාලට කැමති නම් පුළුවන් ඒවත් බලන්න මගේ channel එකේ තියෙනවා. ගොඩක් වැදගත් වෙන අධ්‍යාපනික දේවල් තමයි මගේ channel එකේ හම්බෙන්නේ ඔයාලට බලන්න. ඉතින් නිදහස් ටයිම් එකක් තියෙනවා නම් බලන්න ගිහිල්ලා ඔයාට තවත් වැදගත් දේවල් ඕන තරම් හම්බෙයි. තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න අනිවාර්යෙන් වැදගත් වුණා නම් ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.